අම්මා කැමතිම රෝස පාටට. අම්මා මල් වලටත් හුඟක් ආසයි. මං ඉස්සර කළුවරට පුදුම බයයි. අම්මා තමයි ඒ බය නැති කළේ. දැන් ඉතින් මං ලොකුයිනේ. අම්මට මේවා ඕනේ වෙන එකක් නැහැ. අම්මා කණචෝරු කන්න හරි ආසයි. හැබැයි ඉතින් වැඩිය හොඳත් නෑනේ. පුතේ දවල්ට කෑවද? හරි හරි අම්මේ, හැමතිස්සෙම කෝල් කරන්න එපා. මම මේ වැඩක ඉන්නේ. මං පස්සේ ගන්නම්. මට අම්මගේ කෝල්ස් ගොඩාක් මිස් වුණා. අම්මගේ හිනාව බලන්න මං හුඟක් ආසයි. කාලේ හරි ඉක්මනට ගෙවිලා ගියා නේද අම්මේ? හැබැයි මේක කොච්චර කිව්වත් මගේ හිතට මදි. මං ආදරෙයි අම්මේ..